Aibong all Hamdinatame. Welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට පුළුවන් මේ ලස්සන ගවුම කොහොමද පහසුවෙන් මහගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරන්නේ බුරුරක් රහිතව නිර්මාණය කරගත්තු බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලට සිපර් එකක් මේ ගවුම සඳහා පාවිච්චි කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට සිපර් එකක් නැතුව මද බුරුලක් සහිතව මේ නිර්මාණය කරන්න කැමති නම් ඔයාලා පාවිච්චි කරන්න ඕනේ මද බුරුලක් සහිත මං කලින් කියලා දුන්නු බේසික් බ්ලොක් එක. ඉතින් මේ විදිහට අපි වට ඇඳගෙන එනවා. ඔයාලට ගවුම සම්පූර්ණ දිග විදිහට අඟල් 30ට අඩුවෙන් වගේ ගන්න පුළුවන්. ෆ්‍රිල් එක රහිතව මම මෙතන අරන් තියෙනවා අඟල් 23ක් දිගට. මෙතනදී මම අංශ ඩාට් එක විතරයි මහගන්නේ. ඉන ඩාටේ අගේ දීලා ඉන ඩාටේ මහගන්නේ නැහැ. ඉදිරිපස්සට මම මහගන්නේ. ඔයාලට පුළුවන් කැමති නම් පිටිපස්සට මේ ඩාටේ මහගන්න. ඉතින් ඔයාලට පේනවා මේ විදිහට අපි අංශ ඩාටයක් ලකුණු කරගත්තා. දැන් ඔයාලා කර පළලින් අඟල් භාගයක් අඩු කරගන්න මූලික කර පළලින්. දැන් මේ විදිහට වට කපා ගමු. ඉතින් මෙතන අඟල් 23ක් වගේ තියෙනවා. ඒ වගේම ගවුම පහළ වාටියෙන් අපි තව අඟල් භාගයක් අඩු කර ගන්නවා. ඇදෙන සුළු රෙද්දක් නම් ඔයාලට අඟලක් වුණත් අඩු කර ගන්න පුළුවන්. ඉතින් මෙතන මං අඟල් භාගයක් අඩු කර ගන්නවා. මේ මිම්ම ඔයාලට හරියටම ශරීරයෙන් මෙල්ල ගන්නව නම් ඔයාලට පුළුවන් එක කකුලක් ඉදිරියට තියලා ඒ වට ගන්න ගවුමට අවශ්‍ය දිග අරගෙන ඒ මිම්ම හතරට බෙදලා වුණත් ඔයාලට ලකුණු කර ගන්න පුළුවන්. එහෙම නැත්නම් පොදුවේ ඔයාලට රෙද්ද ඇදෙනවා නම් හොඳින් අඟල් එකේ සිට එකමාරක් වුණත් අඩු කරගන්න පුළුවන්. ඉතින් මම අඟල් භාගයක් තමයි මෙතන අඩු කරගෙන තියෙන්නේ. දැන් අපි යනවා පිටුපස කොටස නිර්මාණය කරන්න. ඉතින් අමතක කරන්න එපා මේ ගවුමට අපි සිපර් එකක් දාන නිසා අඟල් එකේ සිට එකමාරක් ඔයාලගේ සිපර් එකට අදාළ මෙහුම් ඔස්ස සඳහා තියාගෙන තමයි වතුරම නිර්මාණය කරගන්න ඕනේ. මෙතනදිත් ඔයාලා අඟල් භාගයක් පහළ වාටියෙන් අඩු කරගන්න ඕනේ. ඒ වගේම පිටුපස සඳහා ඔයාලට ඩාටේ මහන්න පුළුවන්. ඉතින් මේ විදිහට පිටුපස මම ඩාට් එක ට්‍රේස් කරගන්නවා. දැන් කර පළලුනුත් අපි අඩු කරගන්න ඕන අඟල් භාගයක්. ඒ වගේම කර ගැඹුරුනුත් අඟල් භාගයක් අඩු කරගන්නවා. ඉතින් මතක තියාගන්න මේක බේබි කොලර් එකක් තමයි දාලා තියෙන්නේ. උනාට හැඩේ ටිකක් වෙනස්. අපි සාමාන්‍ය එදිනෙදා පුංචි දරුවන්ට පාවිච්චි කරන බේබි කොලර් එකක් නෙමෙයි මෙතන දාලා තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද ඒක නිර්මාණය කරගන්නේ කියලා. දැන් මේකත් මේ විතර වට කපා ගන්න. දැන් අපි අපේ කොලර් එක නිර්මාණය කරන්නයි යන්නේ. ඉතින් මෙතනදී මේ උරහිසින් අපි අඟල් එකමාරක් ලකුණු කරගන්නවා. ඒක තමයි අපේ කොලර් එක පළල වෙන්නේ. ඉතින් මේ මෝස්තරයට අනුව තමයි මම මේක ඩිසයින් කරන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේක වෙනස්කම් ඇති කරගන්න. ඉතින් මේ
පෙරමැදින් මම අඟල් 2ක් ගන්නවා මේ උරහිස උඩින් වැටෙන කොටසට අඟල් 1මාරක් තමයි මම පාවිච්චි කරන්නේ. දැන් අපි මේ හැඩය ඇඳ ගන්නයි යන්නේ. ඉතින් ඔයාලට එකවරම මෙහෙම ඇඳ ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් පොඩි කර්ව් හැඩති රූලක් උපයෝග කරගෙන මේ කොලර් එක ඇඳ ගන්නත් පුළුවන්. දැන් අපි පිටුපස්ස කොටස කොලර් එක හදාගමු. අර වගේම තමයි අඳින උරහිස උඩින් 1මාරක් ලකුණු කරගත්තා. පසු මැද රේඛාවෙන් මේ විදිහට අඟල් 2ක් ලකුණු කර ගන්නවා. දැන් අපි මේ ඉදිරිපස සහ පිටුපස මේ කොලර් දෙකම ට්‍රේස් කර ගන්න ඕන. ට්‍රේස් කරලා එක පළුවකට හදා ගන්න ඕනේ. එක කොලර් එකක් හිටින්නට අපි මේක තනි පළුවට හදා ගන්නවා. ඊට පස්සේ අපි එක් වගේ කොටස් දෙකක් කපා ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ෆේසින් කොටසක් උනත් දාගෙන තවත් ලස්සන කරගන්න, ශක්තිමත් කරගන්න. ඒ වගේම වටේටම මෙහුම් වාසි ඔයාලට අඟල් භාගෙ බැගින් තියලා මහ ගන්න පුළුවන්. ඉතින් මේ වගේ කොලර් එකක් දාන වීඩියෝ එකක් මම ළඟ තියෙනවා මගේ channel එකේ මහන වීඩියෝ එකක්. ඔයාලට ඒක බලලත් අයිඩියාස් ගන්න පුළුවන් කොහොමද මහගන්නේ කියලා. ඉතින් මීට වඩා චුට්ටක් වෙනස් ඒ කොලර් එක. හැබැයි ඉතින් මහ ගන්නකොට වෙනසක් නැහැ. ඔයාලට පයිපින් කරලත් මහ ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් කන පිටේ සිට ඔයාලට කොලර් එක අල්ලලා ඊට පස්සේ කට් මාක් දාලා හොඳ පිටට හරව ගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා අංශ ඩාටේ මහ ගන්න ඕනේ. මතක තියාගන්න කොලර් එක අල්ලනකොට අනිවාර්යයෙන්ම උරහිස් දෙක මහලා තමයි ඔයාලා කොලර් එක අල්ල ගන්න ඕනේ. ඉතින් මේ වගේ කොලර් දැන් දෙපැත්තට දෙකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම මතක තියාගන්න ඔයාලා අත් කොටස හදාගෙන අල්ලනකොට මේ විදිහට හරියටම මේ අත්කට මෙන්න මේ විදිහට අංශයෙන් හරියට සමව අරගෙන අපි පිටුපස කොටස නිර්මාණය කරනකොට අඟල් භාගයක් උරහිසින් උස්සලානේ හදන්නේ. එතකොට ඒක දෙපැත්තට හරියට සමව බෙදලා යන විදිහට කට් මාක් එකක් දාලා තමයි හරියට අත අල්ල ගන්න ඕනේ හරි මැදට. ඉතින් මේ විදිහට අපි කොලර් එක වට මහගෙන හදාගත්තාම මේ වගේ පෙනුමක් තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ තව කොටසක් වල හදා ගන්න ඕන. දැන් මම පිටුපස ඩාටය මේ විදිහට හදා ගන්නවා. ඉතින් මේ වගේ ලස්සන ගවුම් මෝසර ගොඩාක් පහසුවෙන් අනිසියාකාරව ඉගෙන ගන්න ඔයාලටත් පුළුවන් ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න. එහෙමත් නැත්නම් මාස 3 කෝසස් තියෙනවා. ඇඩ්වාන්ස්ඩ් ඩ්‍රෙසස්, ඇඩ්වාන්ස් බ්ලවුසස්, ට්‍රවුසර්ස් මේ හැම එකටම මාස 3 කෝසස් තියෙනවා. තනිකරම ගවුම්, තනිකරම බ්ලවුසස් විතරක්ම ඔයාලට පුළුවන් මේ කෝසස් වලට සම්බන්ධ වෙලා ඔයාලට ගෙදර ඉඳන් ඉගෙන ගන්න. ඉතින් ලයිව් වෙන්න අවශ්‍ය නැහැ. ගොඩක් කෝසස් මේ වෙනකොට කරලා ඉවරයි. තව අලුතෙන් කොටස් කීපයක් නොවැම්බර් මාසේ පටන් ගන්නවා. දැන් අපි පහළ මේ ෆ්‍රිල් කොටස හදා ගන්නයි යන්නේ. ඉතින් 32 නේ වට ආවේ මට. ඒ 32 මම 1.5යි 7යි කියන සූත්‍රයෙන් බෙදා ගන්නවා. එතකොට මට එනවා අඟල් 20යි දශම 3යි 8ක්. ඔයාලට ඒක රවුම් ගානක් විදිහට අඟල් 20කුත් භාගයක් ගන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රිල් එකේ උසට අඟල් 4කුත් තව මහම් වාසි සඳහා මම අඟලකුත් අරගෙන අඟල් 25 මාරට අපි රෙදි කොටසක් හදා ගන්න ඕනේ. එතකොට උසත් පළලත් එකම ගාන තමයි. උසට අඟල් 25 මාරයි, පළලට අඟල් 25 මාරයි. එතකොට මතකයිනේ අපි එක කකුලක් ඉදිරියට තියලා එතෙන් සිට වට අරගෙන ඒ මීම්ම තමයි අපි 1.5යි 7යි කියන සූත්‍රයෙන් බෙදාගෙන ඒ ලැබුණු ගානට ෆ්‍රිල් එකේ උසත් තව මෙහුම් වාසියකුත් එකතු කරලා අවශ්‍ය කරන රෙදි කොටස හොයාගත්තේ. දැන් මම මේ විදිහට
මගේ 32 1.5යි 7න් බෙදාගත්තු ඒ සූත්‍රය යොදාගෙන අපි බෙදාගත්තනේ. එතකොට අපිට ලැබුණු ඒ අරය තියෙනවනේ. අඟල් 20යි 0.38. එතකොට 20යි අඟල් භාගයක් ඔයාලට ලකුණු කරගන්න පුළුවන්. ඊට පස්සේ අඟල් 5ක් මම මේ විදිහට වටේම ලකුණු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ගවුමේ අංශ මහලා ඒ වගේම සිපර් එකට අවශ්‍ය කරන දිග පමණක් තියාගෙන පිටුපස පළු දෙක මූට්ටු කරලා අවසානයේට මේ ෆ්‍රිල් එකත් අල්ලගන්න. ඉතින් මේක මේ විදිහට මුලින් දෙකට නමාගෙන නැවතත් නමා ගත්තාම ඔයාලට හරියටම ලස්සනට මේක මේ මූට්ටුව පසු මැදට එන්නට හදාගන්න පුළුවන්. එතකොට මේක පළුවක්නේ අපි 4න් එකක්නේ හදාගෙන තියෙන්නේ. ඒතර ඔයාලට පේනවා මේ විදිහට ලස්සනට තියෙනවා. ඉතින් ගොඩාක් හැඩ රපල් එකක් නෙමෙයි මේ ගවුම ඔස්සේ තියෙන නිසා තමයි අපි 1.5යි 7යි කියන සූත්‍රය මේකට යොදාගත්තේ. ඉතින් මෝස්තරය අනුව හැමතිස්සෙම යොදා ගන්න සූත්‍ර වෙනස් වෙනවා. ඒ වගේම නිර්මාණය කරන ආකාරය වෙනස් වෙනවා. ඒ නිසා තමයි මම ඔයාලට වෙනම කෝසස් කරලා තියෙන්නේ ගවුම් වෙනම බ්ලවුසස් වෙනම. එතකොට ඔයාලට ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන්. ඒක සංකීර්ණ මෝස්තර ඉගෙන ගන්නකොට දැන් අපි මේ අත් කොටස තමයි හදා ගන්න යන්නේ. ඉතින් කලින් හදාගත්ත මූලික අතක් මෙතන තියෙනවා. ඉතින් ඔයාලා මුලින් ඉඳලම අත නිර්මාණය කරනවා නම් පතුරුමින් ලබාගත්තු අත වට 4න් බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා ක්‍රවුන් උස හොයාගෙන මේ විදිහට අත නිර්මාණය කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් අපි මේ ගවුමට යොදාගෙන තියෙන අත නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලට මේ විදිහට ක්‍රවුන් උසේ ඉඳලා අඟල් 2ක් හෝ 2.5ක් පහළට ලකුණු කරලා අත දිග ලකුණු කරගන්න ඕනේ. අපි ඊට පස්සේ මේ විදිහට පතුරුමින් අපිට අවශ්‍ය කරන අත කපා ගන්නවා. ඉතින් මේ වගේ ඔයාලා නැම්මට තියලා කපා ගත්තාම ලස්සනට අපිට මේ අත නිර්මාණය කරන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට. ඒ වගේම අත උඩට මෙහුම් වාසි තියාගන්න අමතක කරන්න එපා. අඟල් භාගයක් මම මෙතන තියාගෙන නැහැ. දැන් අපි බලමු කොහොමද මේක සම්බන්ධ කරන්න කියලා. මුලින් උරහිස් දෙක මහලා ඊට පස්සේ තමයි අවසානයේට ඔයාලා මේ අත් කොටස අල්ල ගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම ඔයාලට අලවල පෙන්නනවා. හැබැයි ඔයාලා මේක මහ ගන්නකොට හරියට මෙහුම් වාසි තියලා කන පිටට තමයි තියලා මහ ගන්න ඕනේ. ඉතිරි කොටස ඔයාලට පුළුවන් මේක මහගෙන ඇවිල්ලා එන ඉතුරු වෙන මෙහුම් වාසි තියෙනෝනේ ඒක ඕලොක් කරලා ඊට පස්සේ නමල මහන්න පුළුවන්. ඔයාලට මේ අත් කොටස අල්ලලා ඉතුරු වෙන කොටස. මේ බලන්න මෙන්න මේ විදිහට හරියට නීට් එකට ඔයාලා මේක මහ ගන්න ඕනේ. ඉතින් අපේ ගවුමට අවශ්‍ය කරන හැම කොටසක්ම අපි නිවැරදිව ඉගෙනගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ ගවුම දැන් මහ ගන්න. ඉතින් ඔයාලට තේරෙනවා සමහර ගවුම් වලට පතුරුමක් රහිතව කරගන්න පුළුවන්. සමහර ගවුම් වලට පතුරුමක් අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් මේ ගවුම ඔයාලට ඇත්තටම පතුරුමක් රහිතව කරගන්න පුළුවන් ගවුමක්. ඉතින් අමතක කරන්න එපා මගේ වීඩියෝස් ඔයාලගේ යාළුවෝ සමග ෂෙයා කරගන්න. ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට්ස් එකක් දාන්න. තවමත් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට ළඟම තියෙන bell button එක click කරුවොත් මම වීඩියෝ එකක් දාපු සැනින් බලා ගන්න පුළුවන්. Thank you so much for watching my video. See you with another valuable video. Till then take care. Bye bye.